දෙන්නෙක් දිනනවා කියලා. මම ඔයාලට දැම්මට පස්සේ මේ දිනන්න ප්‍රැක්ටිස් එකක් කරේ නෑ. අවුලක් නෑ, අදත් දිනන්න බැරි වුණොත් මොන කරන්නද මන් දන්නේ නෑ. පුළුවන් වුණොත් හෙට හරි ගේන්න. අද දිනන්න බැරි වෙයිද දන්නේ නෑ. මට දානකොට නෑ අවුල යාළුවනේ. අවුලක් නෑ, අපි දැන් ගේම් එකට යන්. අපි ගමු නිව්යෝර්ක් එක නෑ අපි යන්නේ. රේසින්. යාළුවනේ ඉතින් මේ යනවා. එහෙම තමයි ලෝඩින් එන්නේ. මම මේක මේ දාන්නම් මේකේ නම. යාළුවනේ ඉතින් මේ දවස්වල කැස්ස මේ සෙට් එකක් එක්ක මට රේස් තියෙන ඊයේ තිබ්බේ ඒක නෙමෙයි යාළුවනේ. ඒ යාළුවනේ මේක එහා පැත්තට හරවන්න වගේ තියෙන්නේ. හරි අවුලක් නෑ බලමු. හරි මාව පාස් කරා කියලා මං දන්නවා එකට. බලහන්. ඒ යාළුවනේ මං මෙලෝ දෙයක් කරේ නෑ ගෙදරින්. මං ඒකල නිදාගත්තා. ඒ අනේ බං මේක හැරෙන්නේ නෑ. පාරේ සද්ද චුට්ටක් අඩු වුණා. මං මේකේ තුන් සැරයක් ගහනවා. අටේ අටෝ ඊ මොකද්ද යාළුවනේ උනේ? මට හරවන එක මුකුත් ආවේ නෑ ඇක්සලරේටර් ඒවා. අඩෝ පුදුම ගේම් එකක් යකෝ. ඔන්න ඉතින් පාර්ට් 2 එක මම මේ කරන්නේ. නිව්යෝක් එක ආයෙ යන්න වෙනවා රේසින් කන්ටිනියු ගම. ආයෙ යන්න වෙනවා. බල්ලොන්ගේ වලියක් වගේ මේ ගහන තැන ගණන් ගන්න එපා බලු වලියා. ඔයාලට ඇහුණත් දන්නේ නෑ බලු වලිය. අවුලක් නෑ දැන් යමන්. සුපිරි යාළුවනේ මේ ගේම් එක. ඒ යාළුවනේ මේ හැප්පුණොත් නම් ආයෙ ඉතින් ඉවරයි ඈ. දෙක වෙන්න තමයි වෙන්නේ මං කිව්වේ. හරිනේ තුන. කොතන හරි හැප්පුණොත් ඉවරයි ඈ. අනේ යාළුවනේ මේක ගහන්න වෙන්නේ නෑ. නෝන් යාළුවනේ මේ හරවන එක එහෙම නැති කරනවා. දැන් නැති කරයිද දන්නේ නෑ ඉස්සෙල්ලා නැති කරා. ඈ වුණාද දන්නේ නෑ ඔයාලට. බලු කේස් එකක් මෙතන. ඔඩේ. අනේ බං කරන්න බෑ බං මේක. හැරෙන්නෙත් නෑ. කරන්න බෑ මේක. මං තුන් සැරයකට වඩා ගහනවා, දින්නකම් ගහනවා. ඔයාලා දිගටම බලන් ඉන්න. එපා වෙනවා නම් නතර කරන්න. කමක් නෑ. මං ඒ වුණාට පැද්දි ගියේ එකෙක් එක්ක. ඒක මට බැරි වුණා අද පළවෙනි මේක ගද්දි ඒක නෙමෙයි තියෙන්නේ. අවුලක් නෑ අපි ගහමුකෝ. තුන් සැරෙන් දිනන්න බැරි වෙයිද දන්නේ නෑ. ඇහෙන්නේ නැති වුණොත් හරි යාළුවනේ අරුව කුඩු අවුව කුඩු කරා මං. දැක්කනේ මං කිව්වේ කුඩු කරන්න පුළුවන් කියලා ඊයේ. ඒ හැරවියා හැරවියා හැරවියා. අඩෝ යාළුවනේ මේක හැරවෙන්නෙත් නෑ මේ කාර් එක වැඩක් නෑ. මෙලෝ රහ කරන්න නැති කාර් එකක්. ඔයාලත් මේ ගේම් එකේ මං නම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේ යාළුවනේ මෙලෝ රහකට වැඩක් නෑ මේ කාර් එක. ගණන් අර මං ඊයේ පෙන්නුවා මේ කළු ලැම්බෝගිනිය. අන් ඒක මේ ගහපන්. ඉතින් ඒක අරගෙන කරපන්. ඒක හැරෙනවද දන්නේ නෑ. අවුලක් නෑ ඒක වේගෙන් යනවා. ඒක හැරෙනවද දන්නේ නෑ. සුපිරි. පේන්නෙත් නෑ යාළුවනේ. මේ බයි යාළුවනේ. බලහන්කො රෙද්ද හරන එකවත් එන්නේ නෑනේ. තව එකයි මං ගහන්නේ. මේක පැරදුනොත් පාර්ට් 2ත් නෑ පාර්ට් 3ත් නෑ. මං මොකුත් දන්නේ නෑ. මේක පැරදුනොත් ආයෙ මට කරන්න දෙයක් නෑ. හැමදාම රෙද්ද කරන්න බෑනේ. ගහන්න හොඳටම තියෙන ටික පැරදෙනවනේ. කමක් නෑ. මට යාළුවනේ මට බයින්න එපා. මට මේ සැරේ බැරි වුණොත් මං ආයෙ පාර්ට් 3 වත් ගේන්නේ නෑ මුකුත් ගේන්නේ නෑ. මට හැම සැරේම එහෙම මේ කාර් ගේම් එකම ගන්න බෑ. DC එකත් ගේනවා මං ළඟදිම. මේ සැරේ විතරයි මං ගහන්නේ. පුදුම මදයක් නේ අප්පා. ඒ යාළුවනි මස්ටෑන්ග් එක කොහොමද මස්ටෑන්ග් වල වෙන වර්ග පෙන්නලා මං අන්තිම ගේමට යනවා. කොහොමද මේ මස්ටෑන්ග් මේ මස්ටෑන්ග් වර්ගේ තමයි යාළුවනේ මේ සෙට් එක පෙන්නලා මං යන්නම් ගේමට. ඔයාලට මේ ටික එපා වෙනවා නම් යවන්න චුට්ටක් අවුලක් නෑ. ආ යාළුවනේ එතනින් කාර් ටික ඉවරයි. එතකොට S එන්නේ C එකට යමු. Play. What happens after two bullets collide? Emotional damage. යාළුවනේ ඉස්සෙල්ලා ඇඩ් එකක් ආවා ඔයාලට මතක ඇති අවුලක් නෑ. ඒ රෙද්ද වැඩක් නෑ. මං ඔය හැමදාම ඔය ඇඩ් එක එනවා අවුලක් නෑ දැන් යමන් ගේම් එකට. හැබැයි පුතේ මේකෙන් නම් මං පැරදුනොත් ආයෙ මුකුත් ගේම් ගහන්න නෑ මං. එච්චරයි. ආයෙ මං පාර්ට් මුකුත් ගේන්නේ නෑ. පාර්ට් දෙකයි මං උපරිම ගේන්නේ. ඒකත් බැරි වුණොත් මං ආයෙ දාන්නේ නෑ. නැත්තම් එපා වෙනවා අප්පා දාන්න. පුදුම ගේමක් දෙන්න ඕනේ ෆෝන් වලින් දාන්න. දන්න ලේසි ක්‍රමයක් තියෙනවා නම් මට පුළුවන් නම් දාන්න. අම්මට සිරි යාළුවනේ ලැග් වෙනවා. දැන් නම් එකද කොහෙද? ඒත් මේ ආපු ගමන්ම දාන්න ඕන නැත්තම් ආයෙ ඉතින් ඉවරයි. කොයි වෙලාවෙ අවස්ථාවෙයිද දන්නේ නෑ. දෙක වුණොත් නම් අම්මට සිරි තුන කියහන්කෝ. එපා වෙනවා බං. ආයෙ මේක නම් පැරදුනොත් ඇත්තටම කියන්න මං ගේන්නේ නෑ. අඩෝ අඩෝ අරුව බං. දැක්ක දුන්න දේ. අනේ බං මේක හැරෙන්නේ නෑ බං. යාළුවනේ මං මේක පැරදුනොත් මං හතර අවුලක් නෑ. මං මේක පැරදුනොත් ආයෙ ගේන්නේ නෑ. මට කරන්න දෙයක් නෑ. මට මේක ගහන්න මේක මචං උඹලා දාලා බලපන් හරිද? මං මේ ගේම් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ නම දාන්න. මේක පටන් ගද්දි ලේසි හරිද බං? දෙතුන් සැරයක් පස් සැරයක් විතර ගහලා ඉද්දි පට්ට අමාරු වෙනවා බං. පුදුම කේස් මේ ගේම් එකේ තියෙන්නේ. එච්චරයි. එහෙනම් බං මචල්ලා අදට වීඩියෝ එක ඉවරයි. මං Encyclopedia Pro School Champs. අලුත් ලෝකය ජය ගන්න. තියෙනවා නම් කමෙන්ට් එකකුත් දාන්න.